ගලකට මැස්සම රොඹි බිතිස්සෙම ඉදි මග හැර ගිය අවසානේ. ගලකට ඉස්සලා දෙවගන වෙස්සලා මා ළඟට බැස්ස මේ අශ්වනේ. කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳ මාලී. සිරිය වසන්තගේ සැලරි නිවන් දකි අනිච්චන් සංසාරේ. මලකට මැස්සම රොඹි බිතිස්සෙම ඉදි මග හැර ගිය අවසානේ. ගලකට ඉස්සලා දෙවගන වෙස්සලා මා ළඟට බැස්ස මේ අශ්වනේ. කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳ මාලී. සිරිය වසන්තගේ සැලරි නිවන් දකි අඩි සංසාරේ. සඳ වට කෙතු ගෙන වගේ පුංචි තරුවන් එමගේ ලෝකේ වට කරගෙන මට ගෙන හීන. ඒ දෙන්න එක්ක බෙදාන කන්න උන්නා මගේ නෝනා. හරි ගුත්තු මුසල එකතු වෙලා ඇව්වා මගේ වීණ. ඒ ලෙඩ්ඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වා දොස්තර මම නුඹට ආදරෙයි කිව්වා ඔයාලා නෙමෙයි ගෙවල් වලට කිව්වම මම ඒ වදම පවුට උඹ ඇඩ්‍රස් එක කිව්වද පුන පුන ඇහුවා. ඔබ පැල්ල යම කිව්වා මම ගොනා වගේ ඇහුවා. පැල්ලා කියපු මුල් දාසේ මම එල්ලි වෙනකන් බිව්වා. උඹ රට කෑම එව්වා උඹලා අත්ත උඩින්ම කිව්වා. අනේ මං කටක් කාලා කටවල් දෙයක් උඹට අල්ල කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතරමැද්ද කවි කියලා දෙයියෝ ලොකු වරද කළා. ජීවිත කාලේ පෙරුම් පොර උඹ ළඟට ගත වෙලා නෑ. උඹ ගියා පෙතුරන් වගේ කෙලේ මගේ ආදර මග හැරලා. උණු කුමට ආස මම දැන් ඉන්නේ හීතලේ. මගේ තනි රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝත කලාබර හිතු මම රැවටුණා උඹේ රැජිනට ඉස්කෝප වටේ තියන් කෙලේ මං ගෙදර යන රුවිතෙට. මං ගෙදර යන රුවිතට කන බැලන්ඩ බීලා ඔළුව සක්වි දාන් බොතලේ තියන්. ඕ මං පිටක් ගෙදර යන රුවිතෙට මං මැස්සම රොඹි බිතිස්සෙම ඉදි මග හැර ගිය අවසානේ. ගලකට ඉස්සර දෙවගන වෙස්සලා මා ළඟට බැස්ස මේ අස්සනේ. කුණු ගොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳ මාලී. සිරිය වසන්ත විසලරි නිවන් දකි අය අනිච්චන් සංසාරේ. බස් එකේ ඉදි දැක්කේ දැකම වදින බොක්කේ මුලී දම පිළිවෙලකට සෙම ඇරෙන්නේ හක්කේ. අන්ද මන්ද වුණා වගේ බස් පුලුක වෝලෙම උක්කසින්ම පටන් ගත්තේ කරි තිබ්බ මාලි. කල් ගියා ටික ටික දිග වුණා එක දෙක සුදු මුණ හෘදේ හැම දෙම දැක දැක මචං උඹට මං කොහොම කියලා ඉවර කරා. පල්ලෙල්ල ඇටි ගහලා ඒ චොර වෙනවා මගේ දුක කෝටිපති බෑනා මගේ නැඳ සුදු බෑනා. දුරින් ඉඳන් ඔට්ට ගාපු මට හොඳි පේන කලකන්නේ මහ සෝන අරන් ගියා වගේ නේ. ඒ මට කැස්ස වගේ පිට පොඩ්ඩක් තට්ටු කරව සාන. ඔයා මගේ පණ කියලා ඔළුවේ උඹල සින්දු කියලා. හිටපු එකේ පැල්ලා ගියා. ඔට්ටු හුරප නේසොත් අපේ අම්මා බත් අල්ල කට කට කන අහන පුත අහනකෝ පුතේ අර උඹේ සුදු නෝන දුකේ මචං වහා බොන්න හිනු අනන්තවා. නට්ටු අහන ප්‍රශ්න වලට කොහොමද මේ උත්තර ලැජ්ජාවේ සන්තෝෂ තමන් මං තනිකර මා බලන බය මංගල කිංගිලි පාත්තරේ. දැන් දැන්.